ආයුබෝවන් මීඩියා විත් YS YouTube channel එකෙන් ගෙන පළවෙනිම වීඩියෝ එක තමයි මේක. ඉතින් දෙමව්පියන්ට සැලකීම. දෙමව්පියන්ට සැලකීම කියන මේ කාලෝචිත වෙච්ච මාතෘකාවට ආරම්භයක් ගන්න මම ඔයගොල්ලන්ට පොඩි හෙල්ප් එකක් දෙන්නම්. කොහොමද අපේ කථනය ආරම්භය ගන්නෙ? අපි මෙහෙම ආරම්භයක් ගත්තොත් හොඳයි කියලා මම හිතනවා. වසල සූත්‍රයේ මෙසේ සඳහන්ව තිබෙනවා. යෝ මාතරං වා පීතරං වා ජින්නක්ඛං ගත යොබ්බනම් පහු සන්තෝච නභරති තං ජන්නෝ වසලෝ ඉති. යමෙක් පුළුවන්කම තිබියදී මහලු මවට පියාට නොසලකයිද ඔවුන් වසලයන් හා සමානයි යනුවෙන් වසල සූත්‍රයේ සඳහන්ව තිබෙනවා. ඔන්න ඔය විදියට කවියක් හරි ගාථාවක් හරි කියලා කතාවේ ආරම්භය ගත්තොත් ඔයගොල්ලොන්ට මාරම ආකර්ෂණ ලැබෙනවා ඔයගොල්ලොන්ගේ කථනයට. ඉතින් අපේ YouTube channel එකත් එක්ක හැමෝම එකතු වෙන්න මේ වගේ තවත් වීඩියෝ ඉදිරියට අරගෙන එන්න මම බලාපොරොත්තු වෙනවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න හැමෝටම. ඉතින් ඔයගොල්ලන්ට ඕන කථික මාතෘකාව කමෙන්ට් එකකින් දාන්න. මං ඔයගොල්ලෝ උදෙසාම ඒකට වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැමෝටම සුබම සුබ දවසක්.